150කට Ryzen 5 8000 series build එක. එහෙනම් මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. right ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා සුපුරුදු විදියටම ඔන්න MSK Computers අපේ ආයතනයේට. ඉතින් ඕගලන්ට අපි offer PC එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් රුපියල් 10000ක වට්ටමක් එක්කම. ඉතින් සාමාන්‍යයෙන් මේක මාකට් ප්‍රයිස් එකේ normal යන්නේ මේ items ටිකත් එක්කම 160000ක වගේ මුදලකට තමයි. ඉතින් අපේ offer price එකත් එක්ක ඕගලන්ට මේ items ටික ඔක්කොම අවුරුදු 3ක warranty එකක් එක්ක 150000ක මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් item ටික ගැන අපි කතා කරොත් process එක දන්නවා හැමෝම දැන් මේ දවස්වල ගොඩක් කට්ටිය අතරේ ප්‍රචලිත process එකක් Ryzen 5 8500G කියන එක. ඉතින් සාමාන්‍යයෙන් මම මේකට ඔයගලන්ට මේකේ මොනවද කරන්න පුළුවන් වැඩ ටික කියලා පොඩි වීඩියෝ එකකුත් දාන්නම් වීඩියෝ එක අතරමැදදී. ඉතින් core 6ක් thread 12ක් එක්ක එන මේ process එකෙන් සාමාන්‍යයෙන් GTX card එකක තියෙන performance process එකේම include වෙලා තියෙනවා. ඉතින් ඒ ඔයගලන්ට ඒ නිසා වෙනම VGA card එකක් දාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඔය කවුරු හරි 1650 1660 කාඩ් එකක් වගේ එක යන්න හිතාගෙන ඉන්නවා නම් PC build එකක්. දැන් ඒ කාඩ් brand new වෙන්නේ නැති නිසා use card නෙන්නේ. ඉතින් එතකොට කස්ටමර්ට අවුරුදු 3ක warranty එකත් එක්ක බය නැතුව යන්න පුළුවන් process එකක් කියලා කියන්න පුළුවන් මේ 8500G එක. ඉතින් මේකට match වෙන ගණන් අඩුම board එක තමයි මෙන්න මේ A620 කියලා එන series එක. ඉතින් ඔයගලන්ට අවශ්‍ය නම් මේක RAM slot දෙකක් තමයි එන්නේ. හැබැයි RAM එක 64GB යනකම් වැඩි කරගන්න පුළුවන්. විශේෂම දේ තමයි මේ බෝඩ් එක ආවේ DDR5 වලින්. ඒතර ඔයගොල්ලන්ට බස් ස්පීඩ් එක සාමාන්‍ය 4800 5200 5600 වගේ RAM එකක් යූස් කරන්න පුළුවන් මේ PC build එකට. ඉතින් slot දෙකක් තියෙන නිසා අපි single GB එක 16GB එකක් තමයි යූස් කරන්නේ. මොකද ගොඩක් කට්ටිය අපිට build වල දැම්මට පස්සේ කමෙන්ට් එකක් දාලා අහනවා අයියේ dual channel යන්න 8GB දෙකක් දාන්න නැතුව තනි 16GB එකක් දැම්මේ කියලා. ඉතින් අපි තනි 16GB එකක් දාන්නේ. ඒක slot දෙකයි එන්නේ. එතකොට ගොඩක් වෙලාවට ගේමින් performance වලට තමයි ඔය dual channel එකක්දී 10% වගේ performance එකක් වැඩි වෙන්නේ. නැත්නම් අපි edit එකක් photo videography photography කරන කට්ටියට නම් ලොකු වාසියක් එන්නේ නැහැ මේ dual channel දැම්මයි කියලා. ඉතින් ඒ නිසා අපි single Corsair brand එකේ single 16GB stick එකක් use කරනවා. bus speed එක 5600. එතකොට මේකෙම RAM එකෙම heat sink එකක් තියෙනවා. එතකොට ඔයගලන්ට කරන වැඩ ටිකත් එක්ක RAM එකත් පොඩ්ඩක් cooling එකේ තියාගන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව අපේ PC එකේ boot drive එක විදිහට අපි ගන්නේ Lexa brand එකේ NM620 512GB NVMe drive එකක්. ඉතින් ඕගලන්ට ඕනනම් පුළුවන් මේක 512 වෙනුවට 256GB NVMe drive එකක් දාලා ඕනනම් hard drive එකක් හෝ SATA SSD drive එකක් add කරගන්නත් පුළුවන්. නැත්නම් 512 එක අයින් කරලා 1TB එකක් අපිට කියලා add කරගන්න පුළුවන්. සාමාන්‍ය 512 එකේ 1TB එකේ price difference එක රුපියල් 5000ක් රුපියල් 6000ක් වගේ තමයි තියෙන්නේ. ඉතින් අපි මේ ඕගලන්ට ගේන්නේ PC build එක කරගන්න ඕන මූලික දේවල් ටික ඕගලන්ට අවශ්‍ය විදියට කැමති විදියට customize කරලා අපේ MSK Computers ආයතනයේ මිලදී ගන්න පුළුවන්. ඉතින් supply එකක් දැම්මේ GameDS brand එකේ 450W 80+ bronze power supply එකක්. ඉතින් මේ supply එකටත් අවුරුදු 3ක warranty එකක් තියෙනවා. ඉතින් අර ගොඩක් කට්ටිය මේ වගේ හොඳ PC build කරද්දී ඔය unbranded power supply දානවා අවුරුද්දේ warranty අවුරුදු දෙකේ warranty වගේ තියෙන මොකක් හරි වෙන නමකින් එන 80+ certified නැති. ඉතින් අනිත් parts වල මිල ගණන් එක්ක බැලුවම ඉතින් රුපියල් 4000ක වෙනසට 80+ rating තියෙන supply එකකට යන්න පුළුවන් නම් වඩා හොඳයි. එතකොට casing එක විදියට මම GameDS Talos casing එකක් use කරන්න හිතුවා. මේ casing එක ගන්න හේතුව තමයි මේකේ cooling system එකයි ඒ වගේම pre-installed එනවා ARGB fans 3ක්. ඊට අමතරව ඕගලන්ට කිසිම ප්‍රශ්නයක් නැතුව මේකට 120 හෝ 240 liquid cool එකක් mount කරගන්න පුළුවන්. ගොඩක් casing වල මෙන්න මේ උඩ top එකේ අපිට liquid එකක් mount කරගන්න hole ටික ආවට අපි liquid cool එකක් ගහන්න ගියාම ගොඩක් වෙලාවට ගහන්න බෑ. RAM එකේ වදින issue එකක් තියෙනවා ප්‍රශ්නයක් එනවා. මම ඒක ඕගලන්ට අපේ දැනුමට යමක් program එකේ වෙනම වීඩියෝ එකක් ගෙනල්ලා පෙන්නන්නම් කොහොමද liquid cool එකක් high කරගන්න විදිය කියලා. ගොඩක් කට්ටිය ඒකත් අපෙන් අහලා තිබ්බා liquid coolers air coolers high කරගන්න විදිය වීඩියෝ එකක් ගේන්න කියලා. ඉතින් වැඩි විස්තර නැතුව ඔන්න මම items ටික පැහැදිලි කරා. අපි බලමු PC build එක වෙන්නේ කොහොමද කියලා.
රයිට් ඉතින් මේ තියෙන්නේ අපි 8500G processor එක දාලා කරපු build එක. ඉතින් ඕගොල්ලෝ දැක්ක මම ගේම් ප්ලේ එකකුත් ගෙනාවා කොහොමද මේ processor එකේ performance කියලා. ඉතින් මේක මේ ගේමින් වලට විතරක්ම නෙවෙයි සාමාන්‍යයෙන් ෆොටෝ එඩිට් කරගන්න වීඩියෝ එඩිටිං වලටත් ගොඩක්ම හොඳයි. මේක හදද්දී ඔයගොල්ලෝ පුළුවන් නම් මේකට ලික්විඩ් කූල් එකක් හෝ එයා කූල් එකක් ඇඩ් කරගන්න පුළුවන් නම් වඩාත් හොඳයි. මොකද අපි දැන් මේක මේ බජට් එකට ගේන්න ඕන නිසා තමයි මේ ඩිස්කවුන්ට් ප්‍රයිස් එකත් එක්ක අපි ඒ කියන්නේ 1,60,000ක ආසන්න ගාණක් යන එක 1,50,000කට ඕගොල්ලන්ට මේ මාසේ අපේ අර monthly offer එකත් එක්ක ලබා දෙන්නේ. ඉතින් ඕගොල්ලෝ ගද්දි ඕගොල්ලන්ට අපිත් එක්ක කතා බහ කරලා පුළුවන් මේකේ මම කලින් කිව්වා වගේම අයිඩස් ටික චේන්ජ් කරගන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙන්න.